අපි බලමු අද කොහොමද ඉක්මනටම රසවත් විදියට අඹ මාළුවක් හදාගන්නේ කියලා. මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න හොඳේ. පෑන් එකකට සන්ෆ්ලවර් ඔයිල් ටිකක් අපි දාගමු. තෙල් එක රත් වුණාට පස්සේ අඹ ඇට ටිකක් අපි දාගමු. දැන් මේ එකතු කරන්නේ කුරුඳු සහ එනසල්. මම නම් ඕනම වෑංජනයකට සුදු ලුණු ගොඩාක් එකතු කරගන්න. ඒකෙන් ගුණය වගේම රසයත් වැඩි. මේ අතර අපි කරපිංචත් දාගමු. හීනියට කපාගත්ත ලුණු ටිකකුත් එකතු කරගන්නවා. උළු හාල් තේ හැඳි දෙකකුත් අපි එකතු කරගමු. ගන්න අඹ ප්‍රමාණය අනුව 3-5 මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු එකතු කරගන්න පුළුවන්. අඹ මම අරන් තියෙන්නේ ග්‍රෑම් 750ක්. ඒකට අනුව තමයි මම මේ සීනි එකතු කරගන්නේ. වතුර එකතු කරද්දී ඔයගොල්ලෝ කල්පනාවෙන් එකතු කරන්න. මොකද අඹවලත් වතුර උනනවා. කහ කුඩු ටිකකුත් මම දැන් දාගන්නවා. මොකද දැන් කහ කුඩු මම දාගත්තේ ඉස්සෙල්ලා තෙලත් එක්ක කහ කුඩු බැදෙන්න ඕන නැති නිසා. කපාගත්ත අමු මිරිස් එක්ක කපාගත්ත මැංගෝ ටිකත් එකතු කරගමු. ඕගොල්ලෝ කැමති විදියට අඹ කපා ගන්න පුළුවන්. මම නම් කපාගත්තේ කොටු කොටු කෑලි වලට. මගේ රස අනුව තව සීනි ටිකක් මේකට එකතු කරගන්න ඕනේ. දැන් අපේ අඹ මාළුව හදලා ඉවරයි. දැන් ඉතින් රස බලමු.